ආයුබෝවන් කාලීන පුවත් වාර්තාකරණයේ අංක 1 සියත උදෑසන පුවත් විකාශය සමගින් මම විශ්මි නිමිෂිකා මුලින්ම අවධානය පුවත් සිරස්තල වෙත වී අලවි මණ්ඩලයේ බොල් වී පොහොරත් නැති ඩොලරුත් නැති චීන පොහොර නැවේ ඩොලර් මිලියන 6.9 ජනතාවගේ වියදම අඩු වී ඇති බව කියන සියඹලා පිටිය වියලවි මණ්ඩලය රුපියල් කෝටි 700කට ආසන්න මුදලක් මහ භාණ්ඩාගාරයට ගෙවීමට ඇති බව නවතම විගණන වාර්තාව පෙන්වා දෙනවා. පසුගිය වසර දක්වා මෙම මුදල් නිරවුල් කිරීමට වියලවි මණ්ඩලය සමත් වී නැති බවයි වාර්තාවේ දැක්වෙන්නේ. වියලවි මණ්ඩලයේ මූලික අරමුණ සහතික මිලට වී මිලදී ගැනීමයි. එමගින් ගොවි ජනතාවගේ දිලිඳුකම තුරන් කිරීම සහ ආරක්ෂිත වීතොග පවත්වාගෙන යාම වී අලවි මණ්ඩලයේ ප්‍රධානතම වගකීම් දෙකක්. මේ සඳහා වී අලවි මණ්ඩලයේ සතුව පළාත් 7ක වී ගබඩා 356ක් පවතිනවා. මෙම ගබඩාවල ධාරිතාව මෙට්‍රික් ටොන් 327285ක් වෙනවා. පසුගිය වර්ෂයේ ජූලි 26 වෙනිදා වන විට වී අලවි මණ්ඩලයේ සතුව මේ සියලුම ගබඩාවල තිබී ඇත්තේ වී මෙට්‍රික් ටොන් 7511ක් පමණයි. එය සමස්ත ගබඩා ධාරිතාවෙන් 2.3%කටත් වඩා අඩුයි. වී අලවි මණ්ඩලයේ සේවකින් 136 දෙනෙකුට වැටුප් ගෙවීම සඳහා පමණක් රුපියල් කෝටි 10කට වැඩි මුදලක් එක් වර්ෂයක් තුළ වැය කර තිබෙනවා. 2023 වර්ෂයේ අවසානයේ වන විට වී අලවි මණ්ඩලයේ මහා භාණ්ඩාගාරයට රුපියල් කෝටි 700ක් පමණ ණය වී තිබෙනවා. මෙම මුදල පසුගිය 2023 වසරේ අප්‍රේල් දක්වා නිරවුල් කිරීමට වී අලවි මණ්ඩලයේ සමත් වී නැති බව තමයි විගණන වාර්තාවේ දැක්වෙන්නේ. ගොවියාව දුප්පත්කමින් මුදාගෙන ආරක්ෂිතව වී සංචිත පවත්වාගෙන යා යුතු වී අලවි මණ්ඩලයේම දුප්පත් වී ඇති ආකාරය මේ විගණන වාර්තාවෙන් මනාව පැහැදිලි වෙනවා. එහෙව් ආයතනවලට අපේ රටේ ගොවියව දුප්පත්කමින් මුදාගන්න මේ කල්පේ නම් බැරි බව සහතිකයි. කටට එන බොරු බේගල් ඇදබාන බාණී බැඳි මැති ඇමතිලා රොත්තක්ම කෘෂිකර්ම ඇමති දුහර දැරූ මේ රටේ ගොවියව ආයේ රජ කිරලි නම් බොරු කියලා මේ විගණන වාර්තාව හරි අපූර්වට සනාථ කරනවා. චීන පොහොර නැවට මුදල් නිකුත් කිරීමට අනඳුන් අයගෙන් හෝ රටට අහිමි වූ ඩොලර් මිලියන 6.9ක මුදල අයකර ගත යුතු බව ජ්‍යෙෂ්ඨ මහාචාර්ය බුද්ධි මාර්බේ පවසනවා. වසර දෙකකට අධික කාලයක් ගතව ඇතත් රටට අහිමි වූ මුදල නැවත අයකර ගැනීමට තවමත් හැකියාවක් ලැබී නැහැ. චීන කාබනික පොහොර රැගත් මතභේදාත්මක හිපෝස්පිරිට් නෞකාව ශ්‍රී ලංකාවට පැමිණියේ පසුගිය 2021 වසරේදී. අවීනියා සහ බැසිලස් යන රෝගකාරක ශුද්‍ර ජීවීන් මේ පොහොරවල ඇති බව බොහෝ බලධාරීන් දැන සිටි පසුබිමකයි පොහොර නෞකාව ශ්‍රී ලංකාවට ගොඩබෑමට උත්සාහ කළේ. එහිදී මෙරට කෘෂි විද්‍යාඥයන් මෙම අසූචි පොහොරවලට දැඩි විරෝධය පළ කළා. විශේෂයෙන් ශාක නිරෝධායන ඒකකයේ පවා එම කාබනික පොහොරවල ඇති භයානකකම පෙන්වා දුන්නා. එහි ප්‍රතිපලයක් ලෙස ශ්‍රී ලංකා මුහුදේ දින 70කට අධික කාලයක් සැරිසරමින් තිබූ මේ නෞකාව අවසානයේ නැවතත් සිංගප්පූරුව බලා පිටව ගියා. අන්තිමට ශ්‍රී ලංකාවට සිදු වුණේ දැක්කේ නැති ගොඩබෑවේ නැති පොහොර නැවකට මුදල් ගෙවන්නටයි. ඒ ගෙවු ප්‍රමාණය ඩොලර් මිලියන 6.9ක්. ඩොලරුත් නැති පොහොරත් නැති මේ අමනෝඥ දූෂිත ක්‍රියාවට සම්බන්ධ කිසිවෙකුත් ගැන අද කතාවක්වත් නැහැ. රටේ ධනෙන් ඩොලර් මිලියන 7කට ආසන්න මුදලක් ගෙවා දෙමීමේ පව අදත් සමස්ත රටවැසියා පිට වැටී තිබෙනවා. මේ පිළිබඳ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය බුද්ධි මාරබේගෙන් අප විමසීමක් සිදු කළා. මේ පිළිබඳ නිසි පරීක්ෂණය මෙවලතෙක් පවත්වා අදාළ පුද්ගලයන් සම්බන්ධව කෙසේද මේ කටයුත්ත මේ ගණනිනුව සිද්ධ වුණේ කියන එක පිළිබඳව නිසි පරිදි මහජනතාව දැනුවත් කරන්නේ නැහැ. වර්තමානයේ තත්ත්වයේ ගත්තොත් එම අපිට ව්‍යාප මේ තිබෙන නීතිමය ප්‍රතිපාදනත් ඒ වගේම මේ හා සම්බන්ධව දැනට කෘෂිකර්ම අමාත්‍යාංශය වගේම රජයේ ක්‍රියාපක වෙන්න ඕනේ දැන්ටමත් පරක්කු වැඩි වුවත් මේ මුදල නැවත
ශ්‍රී ලංකා රජය වෙත කාගෙන් හෝ චින්දාව සමගින් නොනත් මේ පිළිබඳව අණ ලබා දුන් මෙය නියෝග ලබා දුන් පුස්කලයන්ගෙන් හෝ වේවා පෞද්ගලික හෝ අයිකර ගැනීමට කටයුතු කළ යුතුයි කියන එක පිළිබඳ තමයි මගේ විශ්වාසය. ඒ නිසා මේ කටයුත්ත නැවත වතාවක් අපි ඉංග්‍රීසියෙන් කියලා වගේ පාපිස්ස යටට කුණු ටික දාලා වහලා දානවා වෙනුවට මේ පිළිබඳව නිසි අවධානයකින් අවබෝධයෙන් කටයුතු කිරීම වැදගත් කියන එක තමයි පරක්වේ හෝ මේ මොහොතේ හෝ කළ යුතු කාර්යය හැටියට මානම් දකින්නේ රට වෙනුවෙන්. ජනතාවගේ වියදම් තරමක අඩුවීමක් සිදුව ඇතැයි මුදල් රාජ්‍ය අමාත්‍ය රංජිත් සියඹලා පිටියේ පවසනවා. ඔහු පවසන්නේ පසුගිය අප්‍රේල් වලට වඩා මෙම මාසයේ වියදම් අඩුව ඇති බවයි. ලබන මාසයේදී දේශීය බිත්තරයක මිල රුපියල් 35කට වඩා අඩුවීමට ඉඩ ඇති බව කෘෂිකර්ම අමාත්‍ය මහින්ද අමරවීර පවසනවා. අප්‍රේල් මාසයේ තුල දේශීය බිත්තරයක මිල රුපියල් 35කටත් වඩා අඩුවීමට ඉඩ ඇති බව කෘෂිකර්ම හා වැවිලි කර්මාන්ත අමාත්‍ය මහින්ද අමරවීර පවසනවා. විශේෂයෙන් සිංහල හා දෙමළ අලුත් අවුරුදු සමයේදී කිසිදු හිඟයකින් තොරව කුකුළු මස් හා බිත්තර වෙළඳපළට සැපයීමට පියවර කරන බවයි අමාත්‍යවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. මෙහිදී කුකුළු මස් හා බිත්තර අඩුමිනට ලබා ගැනීමට පරිභෝගිකයින්ට අවස්ථාව ලැබෙනු ඇති. අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ කෘෂිකර්ම අමාත්‍යංශය පැවති සාකච්ඡාවකදී. මේ අතර පසුගිය වසරේ අප්‍රේල් මාසයට වඩා මේ වසරේ අප්‍රේල් මාසයේදී ජනතාවගේ වියදමේ යම් අඩුවීමක් සිදු ඇති බව මුදල් රාජ්‍ය අමාත්‍ය රංජිත් සේබලා පිටිය පවසනවා. රාජ්‍ය සේවක සහෝදරයා රුපියල් 10000ක් මේ අවුරුද්දේ ගිය අවුරුද්දට වැඩි අතර ලැබෙනවා. විශ්‍රාමික මැතිතුමාට රුපියල් 2500ක් වැඩිපුර අතර ලැබෙනවා. අස්වැසුම යටතේ අපි පවුල් 24 ලක්ෂයකට උදව් කරන්න සූදානම්. මේ විශාල ප්‍රමාණයකට මේ මුදල ලැබෙනවා. ඒ වගේම අඩු ආදායම්ලාභී පවුල් 28 ලක්ෂයකට සහල් කිලෝ 10ක් නොමිලේ ලැබෙනවා. මේ මාසෙත් තව 10ක් ලැබෙනවා. වී ගොවියටත් 105කට තමයි අර වී ටික මිල දී ගන්න මග පෙන්වීමක් හැටියට. ඉතින් අපිට සාපේක්ෂව ආදායම හැම කණ්ඩායමක යම් ප්‍රමාණයක ඉහළ යාමක් අතර 2023 අප්‍රේල් මාසයට වැඩිය වියදම යම් අඩුවීමක් වෙලා තියෙනවා. ඉතින් සාපේක්ෂව අපේ උත්සාහ යම් ආකාරයක ඵල දරලා තියෙනවා කියන එක ගැන කියන්න පුළුවන්. රටපුරා දූෂණය හිංසනය සහ අතවර කිරීම ඉහළ ගොස් ඇති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා. රජයේ දණ්ඩ නීති සංග්‍රහය සංශෝධනය කිරීම තුළින් කාන්තා අයිතීන් පළුදු වන බවයි ඔහු පෙන්වා දෙන්නේ. බදුල්ලේ පැවති ජන හමුවට එක් වෙමිනුයි ඔහු මේ බව ප්‍රකාශ කළේ. සමගී වනිතා බලවේගයේ බදුරු දිස්ත්‍රික් සමුළුව පැවැත්වුණා. ඒ බදුල්ලේ විල්ස් පාර්ක් නව ක්‍රීඩාංගණයේදී විපක්ෂ නායක සජිත් ප්‍රේමදාසගේ ප්‍රධානත්වයෙන් උයි මේව පැවැත්වුණේ. ඔබ දන්නවද මගේ මේ අතේ තිබෙන්නේ ආණ්ඩුව ගෙනෙන්නට යන දණ්ඩ නීති සංග්‍රහය. දැන් ඒගොල්ලෝ දණ්ඩ නීති සංග්‍රහය සංශෝධනය කරන්නේ අපරාධව වළක්වන්නට නෙවෙයි, අපරාධ වැඩි කරන්න. අද රට පුරාවටම ලිංගික අපචාර, ලිංගික හිංසනය, දූෂණය, අතවර කිරීම ඉහ වහා ගිහිල්ලා තිබෙනවා. වයස අවුරුදු 22කට අඩු පිරිමි පුද්ගලෙක් යම්කිසි දූෂණයක් අතවර කිරීමක් කරොත් මේක හරහා ඔහුට ලබා දෙන දඬුවම ලිහිල් කරලා තිබෙනවා. මං අහනවා මේක හරිද? මෙහෙමද අපි අපේ රටේ කාන්තාවන්ට සලකන්නේ? ඒ විතරක් නෙමෙයි 363 වෙනි වගන්තිය හරහා කාන්තා දූෂණය වෙනමම විග්‍රහ කරලා දඬුවම් ලබා දීම වෙනමම සනහන් කරපු වගන්තියක් තිබියදී මේක ඇතුළට පිරිමි දූෂණයත් ඇතුළු කරලා කාන්තා දූෂණය වෙනුවෙන් තිබුණු මේ වගන්ති බාල්දු කරන්නට, අර්ථ විරහිත කරන්නට මේ රජය කටයුතු කළා තිබෙනවා. මේ දණ්ඩ නීති සංග්‍රහයේ සංශෝධන හරහා මේ රජය කටයුතු කරන්නේ කාන්තා අයිතිය පළුදු කරන්න. මම මේ ආණ්ඩුවට කියනවා හෙට දවසේ පාර්ලිමේන්තුව රැස් වෙනවා. ඔබට හිතක් පපුවක් තියෙනවා නම් හෙට දවසේම මේ අමනෝඥ දණ්ඩ නීති සංග්‍රහ සංශෝධන කෙටුම්පත ඉල්ලාස් කරගන්න. ජාතිවාදය සහ ආගම්වාදය භාවිත කරමින් වත්මන් පාලකින් බලයට පැමිණි බව පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් පවසනවා. ඔහු මේ බව ප්‍රකාශ කළේ ජාතික භික්ෂු පෙරමුණේ ගම්පහ දිස්ත්‍රික් සමුළුවට එක් වෙමිනුයි. ජාතික භික්ෂු පෙරමුණේ ගම්පහ දිස්ත්‍රික් සමුළුව පැවැත්තුණා. ගිවිච්ච නිදහසෙන් පස්සේ අවුරුදු 76 තුළ අපේ රට තුළ ජාතිවාදී ගැටුම්, ආගම්වාදී ගැටුම්, ඒ ජාතිවාදී ආගම්වාදී මත දේශපාලන ගැටුම් නිරන්තරයෙන් අපි දකිනවා. අදත් අපි අත්විඳින බලය ලබා ගන්නත් ජාතිවාදී පාවිච්චි කරනවා, ලබාගත් බලය පවත් ගන්නත් ජාතිවාදී ආගම්වාදී පාවිච්චි කරනවා. ඒ දේශපාලන බලය ලබා ගැනීම සඳහා එදා පාස්කු ප්‍රහාරය සිද්ධ වුණා. ඒක දැන් සක්සුදක්සේ පැහැදිලි. මේ අපි අතර තියෙන ආගමික වෙනස්කම්, ජාතිකත්ව වෙනස්කම් මේ පාලකයෝ බලයට එන්න පාවිච්චි කරා, අදත් පාවිච්චි කරමින් තියෙනවා. ජාතික ජන බලවේගයේ අපේ
දැක්ම අපේ ආර්ථික වැඩපිළිවෙල මුළුමනින්ම කේන්ද්‍රගත වෙලා තියෙන්නේ නිෂ්පාදන ආර්ථිකයකට ගිහිල්ලා මේ රටේ समस्त पुरवेसियाट सिंहल देमल मुस्लिम बोधुनु कितुनु हिंदू इस्लाम मे हेमोटम मे रटे निष्पादन क्रियावलियट दायक वेमिन तमंट हुद जीवितयक यहपत जीवितयक गोडनगा गनीमे अवस्थाव उदा कर दीम मे दूषित पालकयो अपिव हंबायमिन अपिव पाविच्चि कर गनीमिन वरदान वरप्रसाद वलट अपिव गुदुरु कर गनीमिन तानमान लबा देनट उत्साह गनीमिन मे आदि नोयेदे අපිට ලබා දෙන්නට පොරොන්දු වෙමි. තවදුරටත් ඔවුන් උත්සාහ ගන්නවා අපිව පාවිච්චි කරගන්න. දේශපාලන නායකත්වයේ කියලානේ භික්ෂුන් වහන්සේලා නිවැරදි දැක්මක් ගමනක් අරමුණක් ඇතිව පවතින ප්‍රශ්න ගැටලු හඳුනාගෙන ඒවට විසඳුම් ගෙන විදියට සමූහයක් හැටියට නැගී සිටින එක. එහෙම නැත්නම් තනි තනි හාමුදුරුවෝ ගිහිල්ලා දේශපාලන වේදිකාවක කතා කරලා ඒ අය ඒ දේශපාලන අයගෙන් වරදාන වරප්‍රසාද ගත්තට කවදාවත් පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ මේ ශාසනයට රටට බලපාලා තියෙන ප්‍රශ්න වලින් නිදහස් වෙන්න. දෙවෙනි වර ණය පැහැර හැරියොත් ලංකාව බරපතල ආර්ථික අර්බුදයකට ඇද වැටීම අනිවාර්ය බව ආචාර්ය හර්ෂද සිල්වා පවසනවා. ඔහු පවසන්නේ එසේ වුවහොත් ඩොලර් මිලියන 14කට වැඩි ප්‍රමාණයක් එකවර ගෙවීමට සිදුවනු ඇති බවයි. මේ ණය ප්‍රතිව්‍යුහකරණයෙන් කරන්නේ අර පරණ ණය වෙනුවට අලුත් ණය වලට අපි එකඟ වෙනවා. ඒ කියන්නේ දැන් ප්‍රතිව්‍යුහකරණයෙන් පස්සේ 2000 විසි අටේ ඉඳලා 40 වෙනකන් හරි කොහොම හරි කාලෙකට අපි මේ ණය ගෙවන්න එකඟ වුණොත් ඒක අලුත් ණයක්. එතකොට යම් විදියකින් අපි කිව්වොත් අපි ඒකට එකඟ නැහැ කියලා එතන නැවත ණය පැහැර හැරීමක් සිද්ධ වෙනවා. දෙවෙනි ණය පැහැර හැරීම බවට පරිවර්තනය වෙනවා. එහෙම කරොත් එහෙම ලංකාවට අතිශයින් දැවැන්ත අභියෝගයකට මුහුණ දෙන්න වෙනවා නැවතත් විශ්වාසය කඩාවැටීම හරහා. මේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම කියන එක අතිශයින් සංකීර්ණ කාර්යයක්. මේක රට වෙනුවෙන් සියලු දෙනාගේ එකඟත්වයෙන් සිද්ධ විය යුතු දෙයක්. එකඟ වුණයින් පස්සේ ණය හිමියන් සමග නැවත සමාලෝචනය කිරීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එක්කෝ ගෙවනවා එක්කෝ ගෙවන්නේ නැහැ. 2022 අප්‍රේල් මාසයේ 12 වෙනිදා වෙච්ච වැඩේ නැවත වෙන්න බෑ. යම් කිසි විදියකට සමහරු සරල විදියට හිතනවා නම් මේ අපි මේක මේ නැවත ප්‍රතිව්‍යුහගත කරනවා නැවත මේ සමාලෝචනය කරනවා වගේ අදහස් වල ඉන්නවා නම් එහෙමනම් ඉතින් නඩු දැම්මහම ඩොලර් බිලියන අවම වශයෙන් 14,000ක් එකපාරට ගෙවන්න සූදානම් වෙන්න ඒ සමගින් උදෑසන පුවත් විකාශය අවසන් අප යලි හමුවන්නේ මධ්‍යහන 12 පුවත් විකාශය සමගින් ඔබට සුබ දවසක්